සුබ දවසක් යාළුවනේ. අද වීඩියෝ එකෙන් මම කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ වගේ මේ පරණ ෂර්ට් එකකින් බෑග් එකක් මහන විදිහ. මේ විදිහට පොකට් එහෙම තියලා මහන්න පුළුවන්. මේකේ මම මහලා තියෙන්නේ මේ ෂර්ට් එකෙන්ම පටි මහලා තියෙන්නේ. මේ බෑග් එකේ මේ බෑග් ස්ට්‍රැප් එක දාලා එහෙම මහලා තියෙන්නේ. මෙන්න ලේබල් එකක් එහෙම අල්ලලා මහන්න පුළුවන්. අපි මේක මහන්න විදිය බලමු. පළල අඟල් 11මාරයි දිග අඟල් 14මාරයි ගන්න. මේකේ අඟල් දිග පැත්තට අඟල් 3යි පළල පැත්තට අඟල් 2මාරයි ලකුණු කරගන්න ඕනේ. කොටු දෙකක්. මේකට දැන් ලයිනින් ඉන් ෆේසින් කපා ගන්න ඕනේ. පොකට් එක වටේ මේ වගේ වුණා ලේබල් එකක් ගහන්න පුළුවන්. ඒක ලස්සනයි. මේක වටේ දැන් මහ ගන්න ඕනේ. බෑග් එකේ පටි වලට මේ අඟල් 4ක් පළල අඟල් 15ක් දිග පටි දෙකක් කපා ගන්න ඕනේ. මේ පටි දැන් මේ විදිහට වටේට මහ ගන්න ඕනේ. බෑග් එකේ මේ රෙද්දට තියලා මේ ඉන්ටර්ෆේසින් මෙහෙම තියලා මේක අයන් කරගන්න ඕනේ. ඉන්ටර්ෆේසින් එකේ ඇලවෙන පැත්ත රෙද්දට තියලා තමයි අයන් කරන්න ඕනේ.
දැන් බෑග් එකේ ඉස්සරහ කෑල්ලට මේ විදිහට දෙකට නමලා මැද ලකුණු කරගෙන පොකට් එකේ මැද මේ විදිහට ලකුණු කරලා මෙහෙම මෙතනලා අඟල් 3ක් 15 මේ බෑග් එකේ පොකට් එක අල්ල ගන්න ඕන. මේක වටේට මහන්න ඕන. මේකේ දෙපැත්තේ අඟල් 5 ගානේ ලකුණු කරලා මේ දෙපැත්තෙම පටිය අල්ලන්න ඕන. දැන් මේක දිගේ මේ විදිහට මහමක් ගහන්න ඕන. පොකට් එකට අඟල් 14මාරයි අඟල් 11ක් වෙන රෙදි කෑල්ලක් ඕනම. දැන් මේ පොකට් එකේ මේ විදියට මැද අඟල් 3ක් විතර ඉඩක් තියලා මේක මේ දෙපැත්තට මෙහෙම මහන්න ඕන. මේක එකලා අනිත් පැත්ත හරව ගන්න ඕන. දැන් අම්මලා ලකුණු කරගෙන ඊට පස්සේ පොකට් එකත් මේ විදිහට අනිත් පැත්ත හරවලා ඒකෙත් මැද ලකුණු කරගෙන උඩ ඉඳලා අඟල් 1මාරක් පහළට වෙන්න පොකට් එක අල්පෙන්තරින් ඇටච් කරගෙන ඒක වටේ මහන්න ඕන. දැන් බෑග් එකේ හොඳ පැත්තට මේ ලයිනින් එකේ මේ විදිහට පොකට් අල්ලපු පැත්ත හොඳ පැත්තට අල්ලලා තියලා ඊට පස්සේ මේක අල්පෙන්ති ගහලා මේ විදිහට ඇටච් කරගන්න. මේ දෙපැත්තට මම දෙකක් ගහන්න ඕනේ. මම ගහන්න ඕනේ. මේ පැත්තට මම ගන්න. දැන් මේකේ ලයිනින් එක මෙහෙම එක පැත්තකට කරලා ලයිනින් එක පැත්තකට කරලා බෑග් එකේ මේක එක පැත්තකට කරලා මේ දෙක මේ මූට්ටු වෙන තැනට මූට්ටු දිගහැරලා මෙහෙම මේ අල්පෙන්ති ගහ ගන්න ඕනේ. ඊට පස්සේ දැන් මේකේ මේ විදිහට මෙච්චරක් විතර මහලා මේ ටික අඟල් 3ක් විතර ඉඩ තියලා
මෙතනටම මහනවා. ඊට පස්සේ මේ පැත්තේ මෙතනලා මෙහෙටම දිගටම මහනවා. ඊට පස්සේ මේ අර කොටු කපපු තැන් මේ විදිහට මේ දැන් මෙහෙමනේ තියෙන්නේ. මේ විදිහට තියෙනකොට මේක දෙපැත්තට මෙහෙම දිගෑරලා මේ මූට්ටුවත් මෙතනින් දිගාරින්න ඕනේ. මේවා හතරටම මේ විදිහට අඟල් කාලක විතර මහුම් වාසිය තියලා මෙහෙම මහන්න ඕනේ. දැන් මේක මේ ඉඩ තිබ්බ තැනින් මේක අනිත් පැත්ත හරව ගන්න ඕනේ. බෑග් එකේ මෙහෙම උඩින් මෙහෙම වටේටම මැහුමක් ගහන්න ඕනේ. මේක වටේටම